Hello. ලංකාවේ තියෙන ලස්සන බීච් එකක ඉන්නේ. වැලිගම බීච්. මාරම ලොකු බීච් එකක් මේක. ඉතින් ඊයේ ඩයිවිං කළා මම නැවතුනේ මෙන්න මෙතන. බෑග්ග්‍රවුන්ඩ් එකෙන් පේන්නේ Latheena Resort. මම කලින් වීඩියෝ එකේදී කිව්වා මේ රිසෝට් එක මම අද පෙන්නන්නම් කියලා. ඉතින් වැලිගම බීච් එකට මුල්ලා තමයි මේ රිසෝට් එක තියෙන්නේ. මේකේ රෙස්ටොරන්ට් එක තමයි හොඳම. මම කලින් වීඩියෝ එකේදී කිව්වා. කෑමත් හොඳයි. ෆොරිනර්ස්ලා එහෙම අම්බායට එනවා මෙතෙන්ට. ඉතින් මේක තමයි බීච් එක. බලන්න කොහමද කියලා. සර්ෆ් ගන්න පුළුවන් ගොඩක් සර්ෆින් වලට තමයි මෙතෙන්ට එන්නේ. ඉතින් මේ සර්ෆින් බෝඩ් එහෙම ගන්න පුළුවන්. මෙතන තියෙනවා ශාන් සර්ෆ් ස්කූල්. ඒ වගේ දේවල් කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලට වුණත් මෙතන නවතින්න ඕනෙත් නෑ. මේ පැත්තේ આવුත් දවල්ට හරි රැයට හරි උදේට හරි ඇවිල්ලා පොඩි බියර් එකක් බීලා මේ හොඳ කෑම වේලක් කාලා යන්න පුළුවන්. ඉතින් අපි බලමු ගිහිල්ලා කොහමද රිසෝට් එක කියලා. රෙස්ටොරන්ට් එක තියෙන බීච් එක අයිනම බලන්න කොහමද කියලා. මෙන්න මේ වගේ තැනක තමයි නවතින රූම්ස් තියෙන්නේ. ඉතින් මේක ගෙදරක කට්ටියක් තමයි කරන්නේ. මේ බුකින් එකේ දාලා තිබ්බ කට්ටිය. ගොඩක් අය රිවිව් කරලා තිබ්බා මේ ගෙදර කට්ටියක් තමයි කරන්නේ කියලා. ඉතින් හොඳයි කෑමත් හොඳයි, ප්ලේස් එකත් හොඳයි. ඔයාලත් මේ පැත්තේ එනවනේ ඉතින් ඇවිල්ලා යන්න. දැන් මම කෙලින්ම යනවා මේ ලංකාවේ තියෙන ලස්සනම ෆොටෝ ලොකේෂන් එකට. ඒක තමයි Mirissa Coconut Tree Hills. right Coconut Tree Hills ගිහිල්ලා එහෙම ගෙදර යනවා. ඉතින් මෙතන ඉඳලා මම පික් මේ එකක් දාගෙන තමයි යන්නේ. මොකද මෙහි පික් මේ තියෙනවා. ඒකින්ද කිසි අවුලක් නැහැ ඉතින්. right අපි එහෙනම් ගිහිල්ලා බලමු. හරි. Coconut Tree Hill එකට එන්ටර් වෙන තැනට ආවා. ඉතින් මං කිව්වා කලින් මේ පික්මී එකක් දාගෙන යන්න කියලා. පික්මී තියෙනවා. පික්මී එකක් දාලා 3-4 පාරක්ම මේගොල්ලෝ කැන්සල් කළා. මොකද හේතුව මේ ත්‍රිවිල් පාක් වල අය කේස් දානවලු මේ පික්මී දුවන අයට. මොකද වැඩි ගානට යනවා ත්‍රිවිල් පාක් වල අය. දැන් පික්මී එකේ Latheena එකේ ඉඳලා Coconut Tree Hill එක ළඟට පෙන්නුවේ රුපියල් 400 ගාණයි. ඉතින් පික්මී නැති ඉඳ මං ඊට පස්සේ මේ එතන පාක් එකක් තිබ්බා. ත්‍රිවිල් පාක් එකක් තිබ්බා. මේ එතනට ගිහලා ගුවම රුපියල් 1000ක් ගත්තා මෙතෙන්ට එන්න. ඉතින් ඒ වගේ තමයි. ඉතින් දෙපැත්තක් තියෙනවා. ඉතින් ඒගොල්ලන්ට සීසන් එක තියෙන මාස 6යි. ඉතින් මේ මාස 6 ඒගොල්ලෝ උපරිම හම්බ කරගන්න ඕනේ. අනිත් පැත්ත තමයි ඉතින් මම දන්නේ ඉතින් එහෙම මාස 6ක් තියෙනවා කියලා ඉතින් මිනිස්සුන්ගෙන් වැඩිපුර ගන්න එකත් සාධාරණ නැහැ. දෙපැත්තක් තියෙනවා. ඉතින් මම දන්නේ. right. මෙතන ත්‍රිවිල් එකකින් මෙතන පල්ලෙහාට ගෙනත් දැම්මා. ඉතින් මීටර 200ක් විතර යන්න ඕනේ. පොඩි කන්දක් තියෙන්නේ. පියම් ගිහලා බලමු. එතකොට මෙතන ලස්සන ෆොටෝ ලොකේෂන් එක මම ලංකාවේ දැකපු. එතකොට මම ගන්න ෆොටෝස්, ෂෝට් වීඩියෝස් ඔක්කොම දානවා Facebook, Instagram, TikTok පහළ තියෙනවා ලින්ක්ස් ටික. ඉල්ල ෆලෝ කරගන්න. එතකොට channel එකත් subscribe කරන්න.
කොහොමද ප්ලේස් එක? මෙතන සාමාන්‍ය උදේ ඉඳන් හවස වෙනකම්ම ෆොටෝස් පට්ට ලස්සනයි. ටිකට් එක මුත් ගන්න ඕන ගේට එන්න පුළුවන්. ඔච්චර බලන් හිටියත් එපා වෙන්නේ යා. ශරි ලස්සන ෆොටෝස් ටිකක් ගත්තා. දැන් වෙලාව දවල් 1යි. අවුව වෙලාවට පොඩ්ඩක් අමාරුයි රස්නේ. හැබැයි අවුලක් නැහැ. හරි. කොකනට් ට්‍රී හිල් එකට හැරෙන තැන ඉඳලා ගාල්ල පැත්තට මීටර් 100ක් වගේ ආවට පස්සේ මේ පල්ලෙහාට තියෙනවා ටර්ටල් බීච් කියලා එකක්. එතෙන්ට යන්න පුළුවන්ලු මේ පොඩි පාරක් තියෙන්නේ. ගිහිල්ලා බලන්න කියලා බැලුවේ. Stamps. හරි. මෙතන මේ ස්නෝකලින් කරන්න පුළුවන්. ඒගොල්ලෝ පොඩි ඔරුවක එක්කගෙන යනවා මේ චුට්ටක් ඈතට. ඉතින් මේ ලස්සන කැස්බෑ ඉන්නවලු. ඒගොල්ලෝ වීඩියෝස් වගේකුත් පෙන්නුවා. එක්කෙනෙක්ට 2500ක් වගේ තමයි ගන්නවා කිව්වේ. ඉතින් ඒක කරන්න නම් උදෙන්ම එන එක තමයි හොඳ. මොකද පට්ට අවුවක් තියෙන්නේ මේ. ඉතින් ඔයාලත් එනවනම් උදෙන්ම ඇවිල්ලා මෙතෙන්ට එන්න. ඒගොල්ලෝ වීඩියෝස් පෙන්වන විදිහට මාර ලස්සනයි. මේ පීනන්න පුළුවන් වුණත් බැරි වුණත් අවුලක් නැහැ. ඒගොල්ලෝ ලයිෆ් ජැකට් දාලා තමයි එක්කගෙන යනවා කිව්වේ. ඉතින් අද යන්න වෙලාවක් නැහැ. වෙන දවසක අනිවාර්යයෙන් මෙතෙන්ට එනවා මේ පැත්තේ ආවොත්. රයිට්. යමු. දැන් මෙහෙම යනවා මාතරට. හරි. ගෙදර යන්න කියලා බස් එක ගන්න ආවා. මේ කෑම කොට්ටාවට ගිහිල්ලාම කනවා කියලා හිතාගත්තේ. ලොකු බඩගින්නකුත් නැහැ. මේ මෙතන බස් එක තියෙනවා මාතර මහරගම බස් එක. ඉතින් බස් එකේ ගෙදර යනවා. මේක ලොකු වීඩියෝක් නෙවෙයි. ඉතින් එහෙනම් මම වීඩියෝ එක මෙතනින් නවත්තනවා. රයිට්. අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. ජය වේවා.